අමාත්‍යාංශ ලේකම්තුමා එච්චර ප්‍රෙෂර් එකක් ආවද ඔයගොල්ලන්ට? දැන් ඔයගොල්ලෝ මෙච්චර ගොළු කරන්න. ඒ ක්ෂේත්‍රයේ ඉන්න විශේෂඥ දැනුම තියෙන ඕගොල්ලෝ රටේ ජනතාවගේ ජීවිත පිළිබඳව කියන ඕගොල්ලන් මෙච්චර ගොළු කරලා නිහඬ කරලා මේ ප්‍රශ්නෙන් පලා යන නිහඬ වෙන තැනකට තල්ලු කරන්න තරම් ප්‍රෙෂර් එකක් ආවද? මොකද්ද ඒ ප්‍රෙෂර් එක? ඔබතුමා ඇත්තටම මේ රටේ ජනතාවට මේක එළිදරව් කළ යුතුයි මම හිතන්නේ. කවුද දැන් ලේකම්? කියන්නද මේ මම ඔව් මේ ෆිසිෂියන්ස් මේ නොමිනි ඔය එක මම ඔය මාස දෙකකට විතර පස්සේ ඇපොයින්ට් කරේ ඩොක්ටර් කෝසල ඇපොයින්ට් කරාට පස්සේ ඔය ඕක එතකොට මං හිතන්නේ ගිහිල්ලා තියෙනවා. මං දෙසැම්බර් මාසෙ විතර තමයි ආවේ. දෙසැම්බර් මාසේ මං හිතන්නේ අවුරුද්ද අග මීටින් එකක් තිබ්බ හොටෙල් එකක. හොටෙල් එක බෝඩ් මීටින් එකක් තිබුණා. ඒකේ බෝඩ් මීටින් එකක් තියලා ඒක යූෂුවල් ප්‍රොසීඩර් එක නෙමෙයි. නෑ, බෝඩ් මීටින් එකක් තියලා ඒකේ වෙන සියලුම දේවල් සාකච්ඡා කරලා ඊට පස්සේ ඒ කියන්නේ මේ කලින් ප්ලෑන් කරලා තිබ්බ NMRA staff එකට ඩිනර් එකක් දෙන්න. ඒ ඩිනර් එකට කලින් බෝඩ් මීටින් එක දා අපි දන්නෙත් නෑ, දවස් දෙකකට කලින් ඊමේල් එකක් ආවා. ඒ බෝඩ් මීටින් එකේ ගොඩා 6 මාට පටන්ගෙන 9 මාර වෙනකන් විවිධ විවිධ දේවල් ටෙලිකොම් එකයි විවිධ විවිධ දේවල් කරලා අන්තිමට 9 මාරට විතර එකපාරට දැම්මා මේ ඩ්‍රග්ස් ගොඩාක් දාලා WR දෙන්න කියලා. එතකොට ඒකේ මං විතරයි හිටියේ, අනිත් අය ඇපොයින්ට් කරලා නෑ. කෝසල හිටියේ, එයා හිටියේ Zoom. එතකොට වහිනවා මේ Zoom එක යනවා. ඊට පස්සේ මම කිව්වා මේක සාකච්ඡා කරන්න. සාකච්ඡා කරන්න බෑ මේ කැබිනට් එකෙන් ඇප්‍රූව් කියලා සාකච්ඡා කරලා එන්නේ නෑ. පස්සේ මං කිව්වා මං එන විරුද්ධ වෙනවා කියලා. ඊට පස්සේ මම ලියුමක් ලියලා දුන්නා මේකට මං විරුද්ධයි. මේ විදියට බෑ, මේක අර මේ මෙඩිසිනල් ඉවැලුවේෂන් කමිටි කියලා තියෙන. ඒකෙන් නිසා ඔය කියන මොන මොන ක්‍රමෙන්වත් ඕකට ගන්න බෑ කියලා ඉන් රයිටින් මම දීලා තියෙනවා. ඒ කියන්නේ දැන් මේ බෝඩ් මීටින් එක වෙන්ද ගන්නෙ කොහෙද? වෙන්ද ගන්නෙ මේ සාමාන්‍ය NMR එකේ මේ NMR එකේ බෝඩ් එතන අදාළ රූම් එකේනේ. ඔව්. මම මහාචාර්ය ප්‍රියදර්ශිනී ගලප්පත්ති. මම ෆාමකොලොජි එක රෙප්‍රසන්ට් කරන්නේ. ඇත්තටම එතකොට ඒ කාලේ ෆාමකොලොජිස්ට් කෙනෙක් අපොයින්ට් කරලා තිබ්බේ නෑ බෝඩ් එකට. ඒක නිසා මම හිටියේ නැහැ. නමුත් මේ ගැන අපි දැනගත්තා. මම ඒ කාලේ මම මෙඩිසින්ස් ඉවැලුවේෂන් කමිටි එකේ මෙම්බර් කෙනෙක් හැටියට හිටියා. එතකොට එක සැරයක් අපිට ඔය මෙඩිසින්ස් ඉවැලුවේෂන් කමිටි එකට බෙහෙත් වර්ග 300ක් පමණ එක සැරේ ආවා වේවර් ඔෆ් රෙජිස්ට්‍රේෂන් ලිස්ට් එකක්. ඒ ගමන පස්සේ මෙඩිසින්ස් ඉවැලුවේෂන් කමිටි එක හැටියට අපි විරුද්ධ වුණා. අපිට බැහැ, මොකද ඒක ඒවා එකක්වත් වේවර් ඔෆ් රෙජිස්ට්‍රේෂන් කමිටි එකෙන් අප්‍රූව් වෙච්ච ඒවා නෙවෙයි. ඒක නිසා අපි කිව්වා මේ අපිට මේක අප්‍රූව් කරන්න බැහැ කියලා. ඒ ගමන කිව්වා නෑ මේවා මේ මෙඩිසින්ස් මේ අත්‍යවශ්‍ය බෙහෙත් මේවා නැත්නම් රටට බෙහෙත් නැති වෙනවා. ඒක නිසා තමයි කියලා අපි කිව්වා ඒත් එහෙම කරන්න බෑ. තනියෙන් කාටවත් ඒ ඩිසිෂන් එක ගන්න බැහැ. ඒ ගමන ඇත්තටම අපි කිව්වා අපි දවසක ඇවිල්ලා මුළු කමිටි එකම මෙඩිසින්ස් ඉවැලුවේෂන් කමිටි එකම දවසක් ඇවිල්ලා ඒ ඔක්කොම ටික බලලා ඕන්නම් අපි බලන්නම් ඒ සඳහා තීරණයක් දෙන්න කියලා. ඒ ගමන මං හිතන්නේ අපි ඒ වෙලාවේ බැලුවහම සමහර ඒවා ඒ දීලා තිබිච්ච ඒවා බ්ලැක් ලිස්ටඩ් කම්පනීස් වලට දීලා තිබුණා. ඊළඟට අර ඔබතුමා සඳහන් කරා ඇමොක්සිසිලින් වගේ මේ රෙජිස්ට්‍රේෂන් 50ක් විතර තිබිච්ච ඒවටත් වේවර් ඔෆ් රෙජිස්ට්‍රේෂන් දීලා අර 57 කතාව වෙන්නේ එතෙන්ට නේද? ඒක තමයි. ඒ දීලා තිබුණා. ඉතින් අපි කිව්වා මෙච්චර රෙජිස්ට්‍රේෂන් තියෙද්දි මොකටද රෙජිස්ට්‍රේෂන් දෙන්නේ කියලා. ඒ වගේ අපි බොහොම මේ ප්‍රාථමික දේවල් ටිකක් සලකලා බලලා අපි කිව්වා මං හිතන්නේ එයින් ගොඩාක් ප්‍රමාණයකට දෙන්න බෑ කියලා. නමුත් ඒ වුණාට කිව්වා ඒ ඔබලා කිව්වට දැන් මේවා රෙජිස්ට්‍රේෂන් දීලා තියෙන්නේ. ඉතින් අපි කිව්වා ඒක එතකොට ඒ වගකීම ඔබ ඒ CEO බාර ගන්න. නමුත් කමිටි එකක් හැටියට අපි ඒක අප්‍රූව් කරන්නේ නෑ කියලා. ඒ වගේම අපි ෆාමකොලොජි ඇසෝසියේෂන් එකෙන් ඒ වගේම මේ අනික් ඇසෝසියේෂන්ස් වලිනුත් අපි සභාපතිතුමාට ඒ වගේම අපි ඇත්තටම මේ ජනාධිපතිතුමා දක්වා ලියුම් යවුවා මේ ක්‍රමවේදය නවත්තන්න, මේක මේ ඉතාමත් මේ අනාරක්ෂිත මේ ඖෂධ රටට ගෙන්වීමට කටයුතු කරන දෙයක් කියලා ඒ අවස්ථාවේදී ඒ ලියුම් ඇති මං හිතන්නේ ඒවා ලිව්වා ඒ අවස්ථාවේ. ඔය ඔතන මං විතරයි ඒක පැත්තේ, අනිත් හතර දෙනෙක්ද පස් දෙනෙක්ද අනිත් පැත්තේ. එතකොට ඒගොල්ලෝ කිව්වා නෑ මේක මේ කැබිනට් එක ඇප්‍රූව් කරලා තියෙනවා මේක දෙන්නම ඕනේ කියලා. එතකොට මම කියපු වචනයක් තමයි මෙතන කරකවලා දාලා තියෙන්නේ. එහෙම නැති ඔයගොල්ලෝ වගකීම් බාර ගන්න කියලා. මං ඕකට අත්සන් කරන්නේ නෑ කියලා. අනිත් කට්ටිය කියන්නේ නෑ නම් ටික කවුද එතන හිටියේ කියලා. ඔය ආගියුමන්ට් එක කාත් එක්කද ගියේ කවුද හිටියේ අනිත්? නෑ විජිත් හිටියා. ප්‍රොෆෙසර් එස්.ඩී. ජන සාමාන්‍යයෙන් කතා කරන්නේ නෑ. විජිත් ඉන්නවා. ඊට පස්සේ ට්‍රෙෂරි එකේ හිටියා. එයත් සාමාන්‍යයෙන් එහෙම මොකුත් නෙවෙයි. එයයි තව ඉන්නවා මේ විජේසිංහද කවුද කියලා මේ මේ මිනිස්ටර් ඇපොයින්ට් කරපු කට්ටියක් හිටියා. ඒ කියන්නේ එතකොට මේ මෙතන මේ ගරු මන්ත්‍රීතුමා මෙතන මේ නම් ටික තියෙනවා. Professor S T. Jayaratne, professor doctor Wijith Gunasekara, Pradeep Kumarasinghe ඔබතුමා නේද? එතකොට කෝසල කරුණාරත්න, මිස්ටර් මනෝජ් ගමගේ. ඔව්. මනෝජ් ගමගේ කියන්නේ අර ලෝයර් අර පොදු ජන පෙරමුණේ. ඔව් ඔව්. මාධ්‍ය ප්‍රකාශක වගේ ඉන්නේ නේද? එයත් මේකේ ඩිරෙක්ටර් කෙනෙක් වෙලා ඉඳලා. ඔව්, එයා තමයි ඒ මනෝජ් ගමගේ කියන නීතිඥවරයාත් ඔය ඔබතුමා කියන පාටියේ හිටියද? ඔව්. මං හිතන්නේ. ඒතර ඒගොල්ලෝ පෙනී හිටියද ඔය මේ ඔය ඩ්‍රග්ස් ඩිරෙක්ටර් බෝඩ් සමාජිකයන් නේ? නෑ මේක කෝරම් එක හිටියා කියලා තමයි තියෙන්නේ. හත් දෙනයිනේ. මනෝජ් ඩිරෙක්ටර් කෙනෙක් නේ නේ. ඔව්. ඒතර එයා මේක දෙන්න ඕනේ කියලා පෙනී හිටියද? ඔය එතන හිටපු සියලුම දෙනා කෝසල හිටිය Zoom එකේ. කෝසලයි චතුර ගොඩක් වෙලාවට Zoom එක යනවා ඉතින් වහිනවා. රෑ 9 මාරට විතර. ඒ කියන්නේ ඔබතුමාලා දෙන්න ඇරුණම ෆෝන් කර කර තමයි කෝසල කියන්නේ. ඔය මනෝජ් ගමගේ කියන නීතිඥවරයා මේ ප්‍රගතිශීලී මුහුණුවර කියන හැම වෙලේම මේ සමාජයට කතා කරන කෙනෙක් නේ. ඒතර ඔහු මේ වගේ මේ WR එකේ එවැනි අයථා ලෙස මේ ඒගොල්ලෝ කියන්නේ ඒගොල්ලන්ගේ තර්කය තමයි මේක කැබිනට් එකෙන් ඇප්‍රූව් වෙලා තියෙනවා අපට මුකුත් කරන්න බෑ. මේක මේ ලොකු හිඟයක් තියෙන මගේ ලියුමේ තියෙන හිඟයක් තියෙන්න බෑ කියලා. හිඟයක් තියෙනවා මේක දුන්නේ නැත්නම් මිනිස්සු මැරෙනවා. මේක අනිවාර්යයෙන්ම දිය යුතුයි කියලා. ඔව් ප්‍රොෆෙසර් අපිට කිව්වානේ මේ ජනාධිපතිතුමාට මේවා ලිව්වා සම්පූර්ණයෙන් කියලා. රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාට. එතකොට ඒවෙන් ආපු මොනවා එයාගේ ආපු ප්‍රතිචාර මොනවද? මුකුත් ප්‍රතිචාර තිබුණේ නෑ ඇත්තටම. කිසි ප්‍රතිචාරයක් දැක්ුවේ නෑ. රිප්ලයි එක මොකක් ඒ කියන්නේ ජනාධිපතිතුමා මෙහෙම එකක් ඔබතුමියලා දැනුම් දීලා තියෙනවනේ. මෙහෙම ඩ්‍රග්ස් මේ විදිහට යනවා ඒකේ වගකීමක් නැතිව තියෙන්න පුළුවන් කියන එක රනිල් වික්‍රමසිංහ ජනාධිපතිතුමාත් එතකොට දැනුවත්. ඒ කියන්නේ දැනුවත් කරලානේ තියෙන්නේ. අපි ලියුම් යවලා තිබුණා මේ ශ්‍රී ලංකා වෛද්‍ය සභාව මාර්ගයෙන්. විදිහට. දැන් මෙහෙම තීරණයක් ගන්න මොකද්ද තිබුණු උවමනාව හදිස්සිය කියන එක. දැන් මේ හදිස්සියකටත් එහා ගියපු හදිස්සියක් ගැන මේ සාකච්ඡාව. මුකුත්ම කතා කරන්න ගියේ නෑ. මං කිව්වා කෙලින් මං ඕකට විරුද්ධයි. ඊට පස්සේ නැවත නැවත ඔය මේ ප්‍රශ්නය ආව. ඔතන මං මුලින්ම කිව්වා මං මේ ලියුමෙම ලියත ඔය හදිස්සියක් නෑ කියලා. ඔය ඩ්‍රග්ස් ටික ඇතුලේ මේ ඉමර්ජන්සි ඩ්‍රග්ස් මොනවම හරි තිබුණා කියලා අදහසක් තියෙනවද? ඒකේ තිබ්බා ඉමර්ජන්සි ඩ්‍රග්ස් හැබැයි එසෙන්ෂල් නැති ඩ්‍රග්ස් ගොඩක් තිබ්බා. ක්‍රීම් වර්ගයක් තිබුණා. ක්‍රීම් වර්ගයක් තිබුණා එසෙන්ෂල් කියලා. මං ඕකත් කිව්වා. මොනවද? ක්‍රීම් වර්ග එසෙන්ෂල් ඩ්‍රග්ස් කියලා දාලා තිබ්බා. ක්‍රීම් වර්ග. ඒවත් තියෙන්නේ ඔය මේකට. ඔව් ඔව් ක්‍රීම් වර්ග මං ඇහුවා මේ දැන් මට ලොකු ලිස්ට් කොළ හත අටක විතර මේ ඊටත් වැඩි. මං නිකන් උඩින් පල්ලෙන් බලලා මේ කිව්වා මේ ක්‍රීම් වර්ගයක් තියෙනවා මේවා එසෙන්ෂල් ඩ්‍රග්ස් වෙන්නේ කොහොමද කියලා ක්‍රීම් වර්ග. ක්‍රීමුත් තිබුණා.